එහෙම මෙහෙම පැද්දෙනකොට කන්න හිතෙනවා. අම්මෝ මල්ලි එනවා. MD jelly කන්න කන්න ආසයි. කාපන් මගේ තන් දෙක. හායි ගයිස්, අපි ආවා කබාන එකක් ගත්තා අපි. ගයිස් මේකේ හොඳම කේස් එක කියන්නේ උඹ ටොයිලට් එකට පලයන් ගිහිල්ලා ඔක්කොම කරන්න පුළුවන්. ඇතුලෙන් එළිය මුකුත් පේන්නේ නෑ. ප්‍රශ්නේ තියෙන්නේ මචං. එළියෙන් ඔක්කොම ඇතුලේ පේනවා. යකෝ මේක හදපු ආකිටෙක්චර් මේ දොර හයි කරපු එකා ඉන්නවා නම් අම්මපා මේකට කමෙන්ට් එකක් දාපන්. උඹට වෙනම අපි උගන්නනවා යකෝ දොරක් හයි කරන්න ඕන පැත්ත. මේක කොහොමද එන්නේ කියලා මට කවුරු ඉතල කියනවා. බක මූණෝ බක බක ගෑවට ඒ කියන හැමදේම පිළිගන්න එපා. හරි ගහපියකෝ දැන් මුගේ කන පුපුරන්න. ඇයි බං? Women. තාත්තේ. ලොකු වැඩක්ද? මොකන්ද? අලුත් ගෙයක් ඩිසයින් කරනවා. ඔයා අනුන්ගේ ප්ලෑන් එකේ කොටසක් වෙනවා කියන්නේ ඒක ඔයාගේ අඩුපාඩුවක් මිසක් ඒක රටේ ලෝකේ වැරද්දක් නෙමෙයි. ඔයා කාගේවත් ප්ලෑන් එකක කොටසක් වෙන්නේ නැතුව ඔයා ඔයාගේ ජීවිතේ ප්ලෑන් එක ගහන්න පටන් ගන්න. सैयारा तू तो बदला नहीं है मौसम जरा सा रूठा हुआ रे। චී අපට ලැජ්ජයි අනේ. හායි යාළුවනේ, මගේ වීඩියෝ එකට කමෙන්ට් එකක් ඇවිල්ලා තිබ්බා උදේ නැගිට්ටම ඇඳෙන් එළියට විසික් වෙන එකක් හදන්නකෝ කියලා. ඉතින් මං ඔන්න හැදුවා එලාම් එකට නැගිටින්නේ නැති අයට සුපිරි ගැජට් එකක්. ඉතින් ඒකත් බලන්නකෝ. මේකට එලාම් දෙකක් තියන්න ඕන. පළවෙනි එලාම් එක වැදිලා නතර වුණ ගමන් ඇඳ ටිකක් ගැස්සෙනවා. ආයේ දෙවෙනි එලාම් එකටත් නැගිට්ටුන් නැත්නම් ඇඳෙන් විසික් වෙනවා. කොහොමද ඒක? ටොප් බඩුව මේ. තාම ඕන කියලා. මේ ඊට පස්සේ මේ ස්ටෙප් එකක් දාලා තිබුණා. අපි මේ බලපන්. ඌ අල්ලන්නත් බැරි නෑ බං. මට හුක. ඕක නොපෙනී ඉන්න පුළුවන් මායා ලෝකුවක්. 21 රැළියට ලොකු උත්තේජනයක් යනවා. මං හිතන්නේ රටේ ජනතාව කැළඹිලා තියෙනවා. ගුරුවරයෙක් ඉඳලා කැළඹිලා තියෙනවා. මං හිතන්නේ 21 රැළියට සපෝට් එකක් මේ අයවැයෙන් ආණ්ඩුව දුන්නා කියලා අපි විශ්වාස කරනවා. Magic. වැටෙන කල්ද බලන් ඉන්නේ? වැඩක් නෑ බං. වැටෙන වැටෙන පාරක් පාරක් ගානේ මං ආයෙ නැගිටිනවා. අම්මගේ රෙද්ද. බයින පල්ලෙහාට. බයින පල්ලෙහාට. බයින පල්ලෙහාට. බයින. බයින්ඩ කිව්වේ. මට ගන්න මගේ ෆෝන් එක ගන්න මගේ ෆෝන් එක ගන්න පොඩ්ඩක් ඉන්න මං පොලිසියෙන් පොලිසි මහත්තයා යාළුවනේ දෙන්න. උඹලා ටේප් කරගනින් බං අවුලක් නෑ. උඹලා ටේප් කරගනින්. මුන් වගේ නලු පොල් පිට්ටනු කපද හැකි බං. ඔල්මාද බණුවක් නෙමු.. ඉන්නේ. යකෝ කොත්ත මේ කොත්ත ගෙන මේ උඩ කවුද බං ඇල්ලුවේ? ගියා නෑ ගියා නෑ. ගලේ ආ ලොකු එකට දාන කඳුනේ. ඔච්චර දාලා මම යන්න බැරි. හිනා වෙන්න විතරක් පුරුදු වෙන්න එපා. විපතක් නේ වෙලා තියෙන්නේ. අපි එන්නේ උඹලගේ රටේ ලස්සන බලන්න මිසක් උඹලගේ ගැජට් බලන්න නෙවෙයි. අපි ඔయిత වඩා ගැජට් දැකලා තියෙනවා. රටේ නම කැත කරන්න නැතුව පිටපල්ලා. සංස්කෘතික එකඟයි ඈ. පටිසංඛාමේ පිණ්ඩපාතං. හරි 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 තේරෙනවා. Psych! That's the wrong number. ජාලෝ මහා ජාලෝ ජාලං මහා ජාලං ජාලිතේ මහා ජාලිතේ ජාලිතං මහා ජාලිතං මුකං මුකං සම්පත්තං සුතං ගමිති සුතං ගමිති මිගෙයිති මිගෙයිති දිත්තලා දන්තලා මණ්ඩලා රොකිලා කරලා දුබ්බලා රිත්ති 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 කිත්ති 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 විත්ති විත්ති මුත්ති මුත්ති ධාරණී ධාරණී බෞද්ධ සබ්බ මංගලං රක්ඛන්තු. පලයන් හුත්තෝ යන්න මේ රට විනාශයි. දන්නේ නෑ වගේ වරෙන්. අඩෝ මට ෆෝන් එක දීලා පලයන්කෝ. අනේ ඔහොම ඉන්න. අනේ බා මිටිය. බා උත්තික කොල්ලන්ට. මිටිය පොඩ්ඩක්. බා උත්තාන්ට. අනේ මිටිය බලදලු. අනේ උත්තාන්ට. අනේ මිටිය මිටිය. මිටිය උගා බා. අනේ මිටිය බලදලු. බා උත්තාන්ට. බාබි මිටිය බාබි. මොකද අබ්බා මේ බස් එකේ යද්දි කිසිම ලල්ල ගන්න නෑ කෝ සින්දුවක් දාලා පොඩ්ඩක් කොල්ලන් නග්ගලා ගන්නකො අයියෝ මොකද නෑ නේ අබ්බා. මියා දුරු වෙලා ආදරේ.